SL Technical Geek අපේ YouTube channel එකට ඔයා අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් තාමත් අපේ SL Technical Geek YouTube channel එකට ඔයා අලුත් සමාජිකයෙක් නම් යට තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම තමයි අපි දාන අලුත් videos එසැනින් ඔයාලට ගෙන්න ගන්න. ඊට හැපැත්තෙන් තියෙන bell icon එකක් දැම්ම click කරලා තියාගන්න. ඉතින් අද අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා unboxing video එකක්. අද අපි ඔයාලට ගෙනාවේ බොහෝ අය පාවිච්චි කරන mobile phone. ඉතින් මේ mobile phone බොහෝ වෙලාවට ඉක්මනින් බැටරිය බහිනවා. ඉතින් මේකට ඔයාලට charge කරගන්න සමහරවිට කරන්ට් එක තියෙන්න පුළුවන්, කරන්ට් එක නැති වෙන්න පුළුවන්. ඉතින් මේකට ආදේශකයක් විදිහට ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා අද power bank කියන දේ පාවිච්චි කරනවා. ඉතින් අද අපි ඔයාලට ගෙනාවේ DEMACO කියන brand එකේ එන power bank එකක් තමයි අද අපි ඔයාලට ගෙනලා තියෙන්නේ. ඉතින් මේක milliampere 40000ක් එන power bank එකක්. ඉතින් අපි එහෙනම් බලමු මේ power bank එක unbox කරලා මේකට ඇවිල්ලා තියෙන features ඒ වගේම තමයි මේ power bank එකට ඇවිල්ලා තියෙන accessories ටික මොනවද කියලා. අද අපි අපේ යාළුවන්ට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ DEMACO කියන කම්පැනි එකෙන් එන milliampere 40000 power bank එක. ඉතින් මේ දවස්වල බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කරන්ට් එක කපන එක. ඉතින් කරන්ට් එක නැති වෙලාවට ඔයාලගේ ස්මාර්ට්ෆෝන් එක charge කරගන්න විදිහක් නැහැ. ඉතින් ඒකට ආදේශකයක් විදිහට තමයි අද අපි මේ DEMACO කියන brand එකේ එන power bank එක ඔයාලට ගෙනල්ලා තින්නේ. ඉතින් අපි බලමු එහෙනම් මේ power bank එක unbox කරගෙන මේක ඇතුලේ තියෙන accessories ඒ වගේම මේ power bank එකේ තියෙන features ටික මොනවද කියලා. හරි අපි මේක unbox කරන්න කලින් බලමු box එකේ වටපිටාවේ තියෙන features ටික මොනවද කියලා. ඔයාලා බලා ගන්න පුළුවන් ඉස්සරහින් පැත්තෙන් ගත්තොත් මේ power bank එකේ images දෙකක් මෙතන print කරලා තියෙනවා. ඒ වගේම මේ brand name එක DEMACO කියලා මෙතන එයාලා print කරලා තියෙනවා. ඒ වගේම තමයි මේක 100% real standard quality product එකක් මේ power bank එකට තියෙනවා කියලා එයාලා මෙතන print කරලා තියෙනවා. හරි මෙතන යටින් ගත්තොත් මේක type C micro lighting input එකක් මේ power bank එකට ඇවිල්ලා තිනවා. ඒ වගේම තමයි මේක LED high brightness light එකකුත් මේ power bank එකට ඇවිල්ලා තිනවා. මෙතනින් ඔයාලා බලාගත්තොත් smart hunt fast charging power bank එකක් විදිහට මේක use කරන්න ඔයාලට පුළුවන්. හරි අපි බලමු මේක අනිත් පැත්ත හරවලා අනිත් පැත්තේ මොනවද තියෙන කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන DEMACO කියන brand name එක print කරලා තියෙනවා. ඒ වගේම මෙතන මේ power bank එකේ QR code එක එයාලා මෙතන print කරලා තියෙනවා. ඔයාලට මේ QR එක log වෙලත් මේකේ product එකේ තියෙන විස්තර බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි මේ පැත්තෙන් ගත්තොත් මේකෙත් මේ පැත්තෙත් ඔයාලට මේ product එකේ images දෙකක් මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම polymer power bank milliampere 40000 කියලා මෙතන එයාලා print කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් මේ power bank එකේ specification ටිකත් මෙතන එයාලා print කරලා තියෙනවා. හරි අපි බලමු අනිත් පැත්ත හරවලා මේකේ මොනවද තියෙන්නේ කියලා. හරි මේ පැත්ත ගත්තොත් මේ පැත්තෙත් DEMACO කියන brand name එක එයාලා print කරලා තියෙනවා. ඒ වගේම මෙතන එයාලා මේ product එකේ black color එක සහ white color එක මෙතන print කරලා තියෙනවා. ඔයාලට එතකොට මේක black color එකෙන් සහ white color එකෙන් මිලදී ගැනීමේ හැකියාවකුත් ඔයාලට තියෙනවා. හරි එතකොට product එක unbox කරන්න කලින් ඔයාලට box එක වටපිටාවේ බලා ගන්න පුළුවන් දේවල් ටික තමයි මේකෙත් තිබ්බේ. අපි දැන් මේ power bank එක unbox කරන්න තමයි සූදානම් වෙන්නේ. හරි අපි බලමු දැන් මේක box එක unbox කරලා මේක ඇතුලේ කොහොමද මේ power bank එක ඇවිල්ලා තියෙන්නේ. box එක unbox කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේ power bank එක box එක ඇතුලේ එයාලා අපිට එවලා තියෙන්නේ. හරි සාමාන්‍යයෙන් power bank එක ග්‍රෑම් 600ක් විතර බරක් තියෙනවා. ඔයාලට මේ power bank එක එහා මෙහා එල්ලගෙන යන්න පුළුවන් විදිහට මේකේ මෙන්න මේ රබර් පඩියකුත් මේකට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි box එක ඇතුලේ මේ power bank එක ඇවිල්ලා තියෙන්නේ. හරි අපි බලමු තව මොනවද මේකේ box එක ඇතුලේ තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් user guide එක තියෙනවා. ඒ වගේම තමයි
පවර් බෑන්ක් එක charge කරන්න power cable එක ඇවිල්ලා තියෙනවා. හරි එතකොට box එක unbox කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දේවල් ටික තමයි මේ power bank box එක ඇතුලේ ඇවිල්ලා තියෙන්නේ. මේ දවස්වල අපේ යාළුවෝ හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි කරන්ට් එක කවන ප්‍රශ්නේ. ඉතින් කරන්ට් එක කවපු වෙලාවට අපේ යාළුවන්ගේ ස්මාර්ට් ෆෝන් එක charge කරගන්න විදිහක් නැහැ. ඉතින් අද ඒකට ආදේශකයක් විදිහට තමයි මෙන්න මේ DEMACO brand එකේ එන power bank එක ඔයාලට අපි ගෙනාවේ. ඉතින් ඔයාලට මේක මිලදී ගන්නවා නම් ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 20000ක වගේ මාස 6ක වගකීමක් සමග ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ power bank එකේ මොන හරි unbox video එකේ ඔයාලට දැනගන්න තියෙනවා නම් comment section එකේ තියෙනවා comment section එකේ මතුවෙතු comment කරන්න. ඉතින් මේ video එක තවත් කෙනෙකුට දැනගන්න share කරන්න. ඉතින් අපේ YouTube channel එකට තාමත් ඔයා අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක press කරන්න. ඒ වගේම තමයි අපි දාන අලුත් videos එසනින් වාගාවට ගෙන්න ගන්න ඊට හැපැතින් තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් අද අපි ඔයාලට ගෙනාපු මේ DEMACO brand එකේ power bank එකේ unbox video එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් තවත් දවසක unbox video එකක් අරගෙන ඔයාලට එනකම් අදට අපි ඔයාලගෙන් සමු ගන්නවා. සුබ දවසක්.